හලෝ කොහමද ඔයගොල්ලන්ට? ඉතින් මම ඔයාලට අපේ channel එකේ දැම්මා group වල දැම්මා Binance එක ගැන අප්ඩේට් එකක්. මෙන්න මේ විදිහට ඔයාලට giveaway එකක් දිනා ගන්න පුළුවන්. ඔයාලා thumbnail එකේ දැක්කා වගේ ඩොලර් දිනා ගන්න පුළුවන්. ඩොලර් 1000ක් වෙනකන් ඔයාලට දිනා ගන්න පුළුවන්. ඉතින් ඒක කරගන්න කොහොමද කියලා තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. එහෙනම් අපිත් එක්ක තාමත් එකතු වෙලා නැත්නම් පල්ලා තියෙන රතු පාට බටන් එක ක්ලික් කරලා බෙල් අයිකන් එකත් ඕල් කරලා තියාගන්න. ඒ වගේම මේ group වලට ඔයාලා join වෙලා නැත්නම් link දාලා තියෙනවා වීඩියෝ එකේ description එකේ. ඒවට ගිහිල්ලා ඔයාලට මේ group වලට join වෙන්න පුළුවන්. airdrop කරන්න ඕන නම් මෙන්න මේකට. ඒ වගේම site දාන්න මෙන්න මේ channel එකේ අන්න ඒකටත් join වෙලා ඉන්න. හරි. ඉතින් මෙන්න මේකට යමු අපි. ඉතින් ඔයාලට මෙන්න මෙතෙන්ට එන්න ඕන link එක මම දාලා තියන්නම්. මොකද ඔයාලට මේකේ QR code එක download කරගන්න ඕන. මොකද ඒකේ link එක ඒක නිසා ඒකේ link එක මම මේකේ දාලා තියන්නම්. ඊට පස්සේ ඔයාලා ඒ link එක හරහා ආපුවාම මෙන්න මෙතෙන්ට තමයි කෙලින්ම එන්නේ. එතකොට මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතනින් දාලා තියෙනවා QR code කියලා. අන්න ඒකට යන්න මෙන්න මෙතන තියෙන link එක click කරලා ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට QR code එකක් එනවා. අන්න ඒක ඔයාලා මෙන්න මේක උඩ ටච් කරලා මෙන්න මෙතනින් උඩින් මේක download කරගන්න ඕන ඔයාලගේ ගැලරියට මෙන්න මේ විදිහට. හරි. ඊට පස්සේ ඔයාලට තියෙන මේ QR code එක ඔයාලගේ Binance account එකෙන් scan කරගන්න එක. ඒ විදිහට තමයි මේක කරන්න තියෙන්නේ. හරි. අපි දැන් Binance account එකට යමු. හරි දැන් ඔයාලා මේ විදිහට ඔයාලගේ Binance account එකට ආවට පස්සේ මෙන්න මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ QR code එක scan කරන්න මෙන්න මේ විදිහට පොඩි කොටුවක් තියෙනවා මෙන්න මෙතනින්. අන්න ඒ කොටුව උඩ ටච් එකක් දෙන්න. හරි ඊට පස්සේ ඔයාලට මේ විදිහට එලව් දෙන්න එකක් එයි සමහර විට ඒක එලව් දෙන්න. ඒක ලව් දුන්නාට පස්සේ මෙන්න මෙතන තමයි ඔයාලගේ QR code එක ස්කෑන් කරන්න තියෙන්නේ. මෙන්න මෙතන ඔයාලට ගැලරියට යන්න පුළුවන් මෙන්න මේ ෆොටෝස් කියන එකෙන්. ඊට පස්සේ ගැලරියට ගිහිල්ලා ඔයාලට ඒ දුන්න ෆොටෝ එක තෝරන්න තියෙන්නේ. මේකත් ලව් දෙන්න. මෙන්න මේ විදිහට මේ ෆොටෝ එක තෝරගන්න. හරිද ඔයාලා මේ විදිහට ඒ QR code එක ස්කෑන් කරාට පස්සේ ඔටෝම ටික වෙලාවක් ලෝඩ් වෙලා මෙන්න මේ විදිහට මෙන්න මෙතෙන්ට එනවා. ඉතින් මේකේ ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ ඔයාලට ඩොලර් 1000ක් වෙනකන් වින් කරන්න chance එකක් තියෙනවා. මම ඒක කරන හැටි තමයි දැන් කියලා දෙන්න යන්නේ. හරි. ඉතින් ඔයාලට මේ විදිහට පල්ලයට ආවට පස්සේ මෙන්න මෙතනින් පොයින්ට් 3ක් තියෙනවා නම් මෙන්න මෙතන ඔයාලට පොයින්ට් 3ක් තියෙනවා නම් මෙන්න මේ draw එක ඔයාලට කරගන්න පුළුවන්. ඒ draw එකෙන් තමයි ඔයාලට මේ විදිහට මේ ඩොලර් 1000ක් දක්වා earn කරගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මෙන්න මෙතන ඔයාලට ටාස්ක් කීපයක් තියෙනවා. ඒක කම්ප්ලීට් කරාට පස්සේ ඔයාලට මේකේ ඒ පොයින්ට් earn කරගන්න පුළුවන්. ඉතින් මේක වැලිඩ් වෙන කාල සීමාව මෙන්න මේ 8 වෙනි මාසේ 23 වෙනිදා වෙනකම් මේක වැලිඩ් වෙනවා. ඒ අතර කාලෙදී ඔයාලට මේක කරගන්න පුළුවන්. ඉතින් පළවෙනියටම ටාස්ක් එක තියෙනවා මේ ගේම් එකක් තියෙන මේකේ. ඒක ප්ලේ කරනකොට ඔයාලට පොයින්ට් එකක් හම්බ වෙනවා. ඒ වගේම දෙවෙනි එක කම්ප්ලීට් කරනකොට පොයින්ට් දෙකක් හම්බ වෙනවා. තුන්වෙනි එක ඔයාලට යාළුවන්ගෙන් ඔයාලට මේ විදිහට QR code එක අනිවාර්යෙන් යාළුවෝ කොහොමත් හැමෝම join වෙද්දි QR code එක scan කරලා තමයි join වෙන්න ඕන මේකට මෙතෙන්ට පළවෙනි පාර එද්දි. එතකොට තාම register වෙලා නැති යාළුවෝ ඉන්නවා නම් ඔයාලට මෙන්න මෙතන QR code එක යාළුවන්ට යවන්න පුළුවන්. ඊට පස්සේ Binance account එකකින් මේ විදිහට යාළුවන්ට QR code එක scan කරන්න කියන්න. එතකොටත් ඔයාලට මේ විදිහට point 3 ගානේ හම්බ වෙනවා කියලා තියෙනවා. එහෙම නැත්නම් යාළුවෝ ඔයාලගේ ඉන්නවා නම් යාළුවන්ට ඔයාලගේ මෙතන go කියන එක ක්ලික් කරලා ඔයාලට QR code එක ගන්න පුළුවන්. ඒ විදිහට QR code එක අරගෙන යාළුවන්ට යවුවට පස්සේ යාළුවා දැන්ටමත් Binance account එකක් හදලා තියෙනවා නම් යාළුවන්ට මේ ගේම් එකට ඔයාලා කරන විදිය කියලා දෙන්න මේ වීඩියෝ එක යවන්න. ඊට පස්සේ ඔයාලගේ QR code එක ස්කෑන් කරාට පස්සේ ඔයාලටත් point 3ක් හම්බ වෙනවා කියලා මේකේ කියලා තියෙනවා. හරි. දැන් අපි බලමු මෙන්න මෙතන පළවෙනි ටාස්ක් එක කොහොමද කරගන්න තියෙන්නේ කියලා. දෙවෙනි ටාස්ක් එකත් ඒ වගේම තමයි ඔයාලට කරගන්න තියෙන්නේ. මෙන්න මෙතන go කියන එක ඔයාලා ක්ලික් කරගන්න ඕන. හරි ඊට පස්සේ මේ විදිහට ටිකක් load වෙයි. මෙන්න මේ විදිහට මෙතනත් ටිකක් load වෙනවා. ඔයාලට 100% complete වෙනකන් ඉන්න ඕන.
හරි දැන් ඔයාලට මෙන්න මේ විදිහට ලෝඩ් වුණාට පස්සේ මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට මෙන්න මෙතන get started කියන එක ක්ලික් කරලා ගේම් එකට යන්න පුළුවන්. ඒ වගේම මෙන්න මෙතන win price කියලා තියෙනවා. අන්න ඒකත් ඔයාලට එතනිනුත් යන්න පුළුවන්, ක්ලික් කරගන්න පුළුවන්. සෝරි ඒකට ගියාට පස්සේ කෙලින්ම ආයෙ මෙතෙන්ට තමයි එන්නේ. ඔයාලා අර විදිහට get started කියන එක ක්ලික් කරලා ගේම් එකට යන්න කෙලින්ම. හරි දැන් ඔයාලට මෙන්න මේ විදිහට ගේම් එකට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන බෝලයක් තියෙනවා. අන්නේ බෝල ටික එකම ඒවා එකම බෝල වලට වද්දන්නයි තියෙන්නේ. හරි මම දැන් ඔයාලට ඒක කරලා පෙන්නන්නම්. මෙන්න මේ විදිහට මෙන්න මෙතන ටච් එකක් දෙන්න ඔයාලා මේ බෝලේ මෙන්න මේ විදිහට මෙතෙන්ට වට ගන්න ඕන. හරි මෙන්න මේ විදිහට ඊට පස්සේ මෙන්න මේ දැන් මේ පාට එකම පාටනේ තියෙන්නේ. අන්නේ බෝල දෙක තමයි එකට සෙට් කරගන්න ඕන. එකට වදින විදිහට මේකේ මෙන්න මේ විදිහට අතාරින්න ඕන. හරි දැන් ඔයාලට බලා ගන්න පුළුවන්. මම මේකේ සද්දේ පොඩ්ඩක් අඩු කරගන්න. හරි දැන් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන බෝලයක් එකකින් හැදුණා. අන්න ඒ විදිහට බෝල හදන්නයි තියෙන්නේ. එතකොට මෙන්න මේ විදිහට මම කරලා පෙන්නන්නම්. දැන් ඔයාලට මෙන්න මේ විදිහට මේක ඇදලා මෙන්න මේ විදිහට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් ඔයාලා වැටෙන තැන. හරිද? මෙන්න මේ විදිහට මම මෙතනින් දා ගන්නවා. හරි දැන් ඔයාලට ආයෙත් මෙන්න මේ විදිහට එනවා සුදු පාට බෝලයක්. මම මේ සුදු පාට බෝලේ යට තියෙන සුදු පාට බෝලට මෙන්න මේ විදිහට අතාරිනවා. හරි දැන් ඔයාලට බලා ගන්න පුළුවන් එතනත් තව බෝලයක් හැදුණා. අන්න ඒ විදිහට ඔයාලට මෙන්න මෙතනින් ලකුණු ප්‍රමාණය බලා ගන්න පුළුවන් උනේ. හරි දැන් මම මේ විදිහට මෙන්න මේක මෙතනින් අතාර ගන්නවා. හරි ඔයාලට ඉස්සෙල්ලා බලා ගන්න පුළුවන් වුණා මේ ඇප් එක එතනින් ගේම් එකෙන් අයින් වුණා. ඉතින් මේ මගේ ෆෝන් එකේ පොඩි අවුලක් තියෙනවා. මේ ස්ටෝරේජ් ෆුල් වෙලා තියෙන්නේ. මොකද මේ රෙකෝඩින් එකත් එක්ක මේක රන් කරන්න අමාරුයි. මොකද Binance එකත් පොඩ්ඩක් හෙවි ඇප් එකක්. ඒක නිසා. හරි දැන් ඔයාලා මේ විදිහට බැරි වෙලාවත් ඇප් එක ගේම් එක ක්‍රෑෂ් වුණොත් මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට යටට අදින්න කියලා තියෙනවා. මෙන්න මේ විදිහට යටට අදින්න. මෙන්න මේ විදිහට ඇඟිල්ල උඩින් ඇඟිල්ල තියලා මෙන්න මේ විදිහට යටට අදින්න. එහෙම ඇද්දාට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට තව පේජ් එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙන්න මෙතනින් ආයේ ඔයාලට මේ ගේම් එකට යන්න පුළුවන්. හැබැයි ඔයාලා පළවෙනි පාර එනවා නම් අර QR කෝඩ් එක ස්කෑන් කරලා යන්න පුළුවන්. ඒ විදිහට තමයි පළවෙනි පාර ඔයාලා එද්දි ඒ QR කෝඩ් එක ස්කෑන් කරලා යන්න ඕන. හරි දැන් ඔයාලට මෙන්න මෙතෙන්ට ආවට පස්සේ මෙන්න මෙතන මෙන්න මේ විදිහට ටෝකන් පොප් කියලා බැනර් එක බලා ගන්න පුළුවන්. අන්න ඒ බැනර් එක ඔයාලා ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලා ආයි අර ගේම් එකට තමයි යන්නේ. මෙන්න මේ විදිහට ඔයාලට මෙන්න මේවා ටික මේ විදිහට හදා ගන්න තියෙන්නේ. ඉතින් ඔන්න බලන්න ওই විදිහට මෙන්න මේ විදිහට දැක්කනේ ඔයාලා ඒ එකම වගේ පාට තියෙන බෝල ටික එකට සෙට් කරන්නයි තියෙන්නේ. ඒකෙන් තමයි ඔයාලට මේකේ ලකුණු උපය ගන්න තියෙන්නේ. මෙන්න මේ විදිහට ඔන්න ඔය විදිහට තමයි කරන්න තියෙන්නේ ඔයාලට. ඉතින් පොඩ්ඩක් මේක කල්පනා කරලා මොන වගේ තැන් වලටද ඔයාලා මේ බෝල ටික දාගන්න ඕන කියලා පොඩ්ඩක් කල්පනා කරලා ඔයාලා දාගත්තා නම් හරි. ඔය දැක්කනේ අන්න ඒ විදිහට තමයි මේකේ earn කරන්න තියෙන්නේ. දැක්කද?
ඉතින් මේකත් කොයි වෙලාවෙ මේක වෙයිද කියන්න බෑ මේ ක්‍රෑෂ් වෙයිද කියන්න බෑ මොකද මේ ෆෝන් එකේ ස්ටෝරේජ් එක පොඩ්ඩක් අඩුයි ෆුල් වෙලා තියෙන්නේ මේ මම ඔයාලට මේක පෙන්වන්න ඕන නිසාම තමයි මම මේ කීප වතාවම try කරලා 3-4 පාරට වඩා try කරලා මේක මේ තමයි මේ වීඩියෝ එක කරන්නේ බලමු අපි ඔන්න දැක්කද අර දැන් මට ඉස්සෙල්ලා මෙන්න මේවා ටික සෙට් කරගන්න තිබ්බා. ඉතින් පොඩ්ඩක් ඒක කල්පනා කරලා ඔයාලා දාගන්න. මෙන්න මේ විදියට. ඉතින් දැන් රතු පාටනේ තියෙන්නේ. දැන් රතු පාටයි ඉස්සෙල්ලා රතු පාට දෙකක් එකතු වුණොත් කොළ පාට හැදෙනවා කියලා ඔයාලා ඉස්සෙල්ලා දන්නවා. දැන් මෙන්න මේ විදියට ඔන්න ඔය විදියට දාගන්න. හරි දැන් ඔයාලා මේක ගේම් එක ඉස්සෙල්ලා මගේ වීඩියෝ එකෙන් බලන නිසා ඔයාලට ලේසි වෙයි. මොකද්ද මේකේ පාට ටික අඳුර ගන්න ලේසි වෙයි. ඒක නිසා මේ වීඩියෝ එක හොඳට බලලා ඔයාලගේ ගේම් එක ගහ ගන්නයි තියෙන්නේ ඔයාලට. ඔයාලා දකින්න ඇති පොඩ්ඩක් මේක හිර වෙන ගතියකුත් තියෙනවා. ඉතින් ටිකක් අමාරුවෙන් තමයි මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට ගේන්නේ. මොකද මේ ඇප් දෙකක් රන් වෙනවානේ රෙකෝඩින් ඇප් එක සහ මේ Binance ඇප් එක. එතකොට පොඩ්ඩක් ස්ලෝ වෙනවා. ඒක නිසා තමයි අර ඉස්සෙල්ලා ක්‍රෑෂ් උනේ මේක. හරි ඉතින් ඔයාලට දැන් මේ පෙන්නපු ටික ඇති වෙයි කියලා මම හිතනවා. ඉතින් ඔයාලා මේකේ පුළුවන් තරම් earn කරන්න ඔයාලා මේකේ ලකුණු 700කට වඩා ගන්න ඕන අනිවාර්යයෙන්ම 700කට වඩා ගන්න උත්සාහ කරන්න. දැන් ඔයාලා මතක තියාගන්න ඕන දෙයක් තමයි ඔයාලට බලා ගන්න පුළුවන් දැන් රතු පාට ඉරක් පේනවා අනේක ගාවට වැදුනොත් මේ බෝල ටික එක ගාවට වැදුනොත් ඔයාලගේ ගේම් එක ඕව වෙනවා හරිද දැන් මම 500කට ආසන්න ප්‍රමාණයක් එකතු කරගෙන තියෙනවා හැබැයි මෙන්න මේ බෝලේ මෙන්න මේකට ළඟයි පොඩ්ඩක් මේකේ වැදුනොත් ගේම් එක ඕව වෙනවා
හරි ඉතින් මම දැන් හිතනවා ඔයාලට මේක දැන් පුරුදු ඇති කියලා. මම මේක පොඩ්ඩක් නවත්තලා ගේම් එක ප්ලේ කරගන්නම්. හරි දැන් ඔන්න ඔය විදිහට ගේම් එක ඕවර් වුණා. ඔයාලට බලා ගන්න පුළුවන් මට දැන් පොයින්ට් එකක් හම්බෙලා තියෙනවා මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලට මෙන්න මෙතන ප්ලේ ගේම් කියලා ආයෙ ඔයාලට මේකේ පළවෙනි ඔප්ෂන් එකෙන් පුරුදු වෙන්න පුළුවන්. අනිවාර්යෙන් ඒකෙන් පුරුදු වෙන්න ඔයාලට මේක ප්‍රැක්ටිස් වෙනකන් ඒකෙන් පුරුදු වෙන්න අනිවාර්යෙන්ම. හරි. ඊට පස්සේ පුරුදු වුණාට පස්සේ මම දැන් මෙන්න මෙතන රිටර්න් කියන එකට යනවා. හරි. ඊට පස්සේ ඒකට ගියාම මෙන්න මේ විදිහට ඔයාලට මෙන්න මේක ටාස්ක් කම්ප්ලීට් කියලා වැටලා තියෙයි. ඔන්න දැන් ආයෙ ඇප් එක ක්ලෝස් වුණා. ඒක ක්‍රෑෂ් වුණා. හරි දැන් ඔයාලට දැන් දෙවෙනි ටාස්ක් එක කරන්න පුළුවන්. හැබැයි ඒකට 0.5ක් BUSDT ඔයාලගේ ෆන්ඩින් වොලට් එකේ තියෙනවා නම් විතරයි ඒක කරගන්න පුළුවන් වෙන්නේ. එතකොට ඒ ටාස්ක් එක කම්ප්ලීට් කරද්දී අඩුම 700ක් ඔයාලා පොයින්ට් එකතු කරගන්න ඕන මේ ගේම් එකෙන්. ඉතින් මම දැන් මෙන්න මෙතන go කියන එක ක්ලික් කරගන්නවා. ඒකෙන් ක්ලික් කරගත්තාට පස්සේ ඔයාලගේ account එකෙන් 0.5ක් අඩු වෙනවා. එතකොට ඒක මෙන්න මේ විදිහට මෙතනින් go කියන එක ක්ලික් කරලා ඔයාලට මේ විදිහට යන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට 0.5ක් මේකෙන් කපා ගන්නවා. Binance එක විසින් ඒක ප්ලේ කරනකොට කපා ගන්නවා 0.5ක්. හරි. ඊට පස්සේ ඒක මෙතන කන්ටිනියු දුන්නාට පස්සේ ඔයාලට පාස්වර්ඩ් එක ගහන්න වෙයි. ඒ පාස්වර්ඩ් එක ගහලා මෙන්න මේ විදිහට යන්න පුළුවන් ඔයාලට ඒ ටාස්ක් එක කරන්න. ඉතින් මම ඒක කරන විදිය දැන් කියලා දෙන්නේ නැහැ. මොකද ඔයාලට මම ඉස්සෙල්ලා කරන විදිය කියලා දුන්නා. ඒ විදිහටම තමයි මේකත් කරන්න තියෙන්නේ. මොකද වීඩියෝ එකක් දැන් ගොඩක් දික් වෙලා තියෙන්නේ. හරි. ඉතින් ඊට පස්සේ ඔයාලට දැන් මට රිවෝඩ් එකක් හම්බුණා පොඩි ප්‍රමාණයක්. මම ඔයාලට පෙන්නන්න. ඔයාලගේ රිවෝඩ් එක ආවට පස්සේ මෙන්න මෙතන ඔයාලගේ ප්‍රොෆයිල් අයිකන් එක ක්ලික් කරගන්න. මෙන්න මෙතන ඔයාලගේ ප්‍රොෆයිල් අයිකන් එක ක්ලික් කරගන්න. මෙන්න මේ විදිහට ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට රිවෝඩ් සෙන්ටර් එකේ නොටිෆිකේෂන් එකක් ඇවිල්ලා ඇති. මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වෙලෙම ඔයාලා වින් කරොත් මෙන්න මේකෙන් මේ විදිහට එනවා. ඉතින් මොකක්ම හරි ඔයාලට මේකේ ඒ ටාස්ක් එක කම්ප්ලීට් කරලා ඒ ඩ්‍රයිව් එක කරොත් ඔයාලට මොකක්ම හරි එනවා මේකෙන්. අඩුම 0.6කට වැඩියෙන් ඔයාලට මේක ලබා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට මෙන්න මෙතන රිඩීම් කියලා බටන් එකක් තියෙනවා. අන්න එකෙන් ඔයාලා මේක රිඩීම් කරගන්න ඕන. ඒ කියන්නේ ක්ලේම් කරගන්න ඕන. ක්ලේම් කරගත්තේ නැත්නම් මේක දවස් 7ක් වගේ ඇතුළතදී මේ ක්ලේම් කරගත්තේ නැත්නම් එක්ස්පයර් වෙනවා. ඒක මතක තියාගන්න. මෙන්න මෙතන ආයේ රිඩීම් දෙන්න. හරි. ඊට පස්සේ ඔටෝම ඔයාලගේ ස්පොට් account එකට මේ හම්බලා තියෙන ප්‍රමාණය ඔයාලට ඇවිල්ලා තියෙයි. ඉතින් මට නම් දැන් 0.6ක ප්‍රමාණයක් තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඔයාලට එක එක ඒවා තියෙනවා. VIP ඒවා එනවා. එතකොට තව සමහරුන්ට ට්‍රයල් ෆන්ඩ් ඒවා එනවා. ට්‍රයල් ෆන්ඩ් එකෙන් සේවින් දාලා එන් කරන්න පුළුවන්. අන්න ඒ වගේ වවුචර් එනවා. තව සමහරුන්ට ඇවිල්ලා තිබ්බා. මම ඔයාලට පෙන්නුවා. කෑෂ්බැක් වවුචර් හිටාම ඇවිල්ලා තිබ්බා $50 100. මම ඔයාලට දැන් පෙන්නනවා.